කොහොමද යාළුවෝ ආයිබෝන්. අද මම මේ ශීෂා පාඩමෙන් අද ගේන්න හදන්නේ මේ අපේ ප්‍රෝග්‍රෑම් එකේ තියෙන කන්ට්‍රෝල් එක. ඒ කියන්නේ මේ ෆ්ලෝ එක කන්ට්‍රෝල් කරන්න හැටි. කියන්නේ මේ ෆ්ලෝ එක කන්ට්‍රෝල් කරන්න විදි දෙකක් තියෙනවා. එකක් තමයි if then else. ඒ කියන්නේ conditions. condition එක ෆ්ලෝ එක කන්ට්‍රෝල් කරන්න හැටි. අනිත් විදිය තමයි loops එක. අද පාඩමෙන් අපි බලන්නේ කොහොමද මේ conditions එක අපේ ෆ්ලෝ එක කන්ට්‍රෝල් කරන්න හැටි. එතකොට ඒ අතරතුර මම අනිත් ඒවා ටිකක් කියන්නම්. ඒ මැද්දේ එන දේවල් ඒ කියන්නේ අපේ ඔය ඔපරේටර්ස් කන්ඩිෂනල් ඔපරේටර්ස් වගේ මොනවද කියලාත් මම ඒකම කතා කරනවා. අපි මුලින් බලමු කොහොමද මේ ෆ්ලෝ එක යන්නේ කියලා. හරි මම මෙතන මෙහෙම එකක් දාන්නම්කෝ අපි. මෙතනින් ස්ටාර්ට් කරමු. ඔන්න ප්‍රෝග්‍රෑම් එක ස්ටාර්ට් වුණා. ස්ටාර්ට් වුණාට පස්සේ ඊළඟට එන එක තමයි අපේ ප්‍රොසෙස් එකක්. මතකද අපි ප්‍රොසෙස් එකක් කියලා කිව්වේ මෙන්න මේ වගේ කතාවක්. මම මෙතන කියලා කියන console.writeLine. මේක මතකනේ? මේ අපි ලියපු ප්‍රොසෙස් එකක් මොකක් හරි කැමති එකක්. මේ ඕනම කෝඩ් එකක්. ඊට පස්සේ අපි තව එකක් ඕනලා ලිව්වා. අපි මේකට වේරියබල් එකක් අසයින් කරා. මෙතන ඉන්පුට් කියලා අපි වේරියබල් එකක් දුන්නා. අපි ලිව්වා මතකනේ int I equals 10 වගේ එකක් ලිව්වා. ඔන්න වගේ ඉන්පුට් වේරියබල් එකක්. ඊට පස්සේ ඕනනම් තව ප්‍රොසෙස් එකක් අපි කතා කරා. ඊට පස්සේ අපි මෙහෙම එකක් ලිව්වා. අපි තව ප්‍රොසෙස් එකක් ලිව්වා. අපි ඒකට කියමු තව console.writeLine එකක්. console.writeLine. හරි ඔන්න තව එකක්. तर මේ වගේ එකට තමයි කියන්නේ අපි ප්‍රෝග්‍රෑම් එකේ ෆ්ලෝ එක කියලා. අන්තිමට අපි ප්‍රෝග්‍රෑම් එක එක්සිට් වෙනවා ඉවර වෙලා එන්ඩ් එකක් යනවා. මෙන්න මෙහෙම. ඉවරයි ප්‍රෝග්‍රෑම් එක. අපි ඒකට කියනවා එන්ඩ්. කියන්නේ මෙන්න මේකට තමයි අපේ ප්‍රෝග්‍රෑම් එකේ ෆ්ලෝ එක කියලා කියන්නේ. ඒක උඩේ ඉඳන් පල්ලෙහාට එකින් එක දේවල් වෙනවා. මෙන්න මේ ෆ්ලෝ එක මේ පල්ලෙහාට එන ෆ්ලෝ එක වෙනස් කරන්න පුළුවන් දේවල් තියෙනවා. අපි එකක් ගත්තොත් එහෙම ඒකට කියනවා changing the flow of program. ඒ කියන්නේ මේ ෆ්ලෝ එක වෙනස් කරන දේවල්. මෙන්න මෙතන මේ ෆ්ලෝ එක වෙනස් කරන දේවල් දෙක තුනක් තියෙනවා. දෙකක් තියෙනවා. අපි පළවෙනි එක තමයි මේකෙන් ගන්නෙ මේ ෆ්ලෝ එක වෙනස් කරන එකක් ඇවිල්ලා අපි මේ ෆොන්ට් එක චුට්ටක් ලොකු කරමු පේන්න. අපි 18ක් කියලා දාමු අන්න හරි. තියෙන මේ ෆ්ලෝ එක වෙනස් කරන දෙකක් තියෙනවා. එකක් ඇවිල්ලා අපි ඒකට කියනවා conditions කියලා. මේ එකක්. අනිත් එක මෙයා ටිකක් මෙහෙට ගියමු. මේ පැත්තට ගියන. අනිත් එකට කියනවා මේ ඇවිල්ලා conditions අනිත් එක ඇවිල්ලා loops. මෙන්න මේ දෙක. conditions and loops මෙන්න මේ දෙකට තමයි අපි ස්ට්‍රක්චර් එක. ඒ කියන්නේ මේ ප්‍රෝග්‍රෑම් එකේ ස්ට්‍රක්චර් එක. ඒ කියන්නේ මේ ෆ්ලෝ එක වෙනස් වෙන දේවල් දෙකක් තියෙනවා. එකක් ඇවිල්ලා conditions loops. අද අපි බලන්න යන්නේ මේකේ මෙන්න මේ conditions කියන එක. මේක කොහොමද වැඩ කරන්නේ කියන එක තමයි අපි බලන්න යන්නේ. මම අලුත් ටර්මිනල් එකක් ඕපන් කරලා මෙන්න මෙහෙම ටයිප් කරනවා .net new console ඊට පස්සේ මම මේකේ out එක ඒ කියන්නේ output directory දෙනවා. මොකක් කියලා අපි දෙමු conditions කියලා. conditions app එහෙම දෙමු. conditions app. ඔන්න application එක හැදෙනවා. application එක හැදුනාම අපිට සාමාන්‍ය basic කර .net run කියලා ගහුවාම අපි directory එක ඇතුළට යන්න ඕනේ. මතකනේ මෙන්න මෙතන directory එක තියෙනවා. cd conditions app ඊට පස්සේ මේක ක්ලියර් කරලා මම කියනවා .net run කියලා. ඔන්න hello world එක මෙතන සාමාන්‍යයෙන් එන එකක්. හරි අපි ඒක ඇතුළට ගිහලා මේ program cs එක බලමු. ඔන්න පළවෙනි කෝඩ් එක. දැන් අපි කොහොමද දැන් අපි බලමු මේ පළවෙනි කෝඩ් එක ලියන විදිහ. මෙන්න මෙහෙමයි. අපි හිතමු මෙහෙම එකක් තියෙනවා. අපිට මෙන්න මෙහෙම කතන්දරයක්. අපි හිතමු මම මෙතන මෙහෙම කරන්න. .net වල තියෙනවා අපි හිතමු එක එක name spaces. අපි හිතමු මෙන්න මෙහෙම එකක් මම ගන්නම්. මම මෙහෙම කරන variable එකක් ගමු. මම කියනවා role. නැත්නම් අපි මෙහෙම කියලා variable එකක් ගමු. dice new random කියලා මෙන්න මෙහෙම එකක් ගන්නවා. මේ ඇවිල්ලා class එකක්. ඒ කියන්නේ මෙතන මේ dice කියලා කියන්නේ මම මේ randomize ඒ කියන්නේ මට random අකුරු ටිකක් ගන්න. ඒ කියන්නේ ඉලක්කම් ටිකක් ගන්න තමයි මම යන්නේ. හරි. මේකේ මම කියලා කියනවා මෙහෙම එකක්. roll 1 මම කියනවා dice.random next කියලා ගන්නගෙන මම කියනවා එකේ ඉඳන් 7 මේ කියන්නේ සාමාන්‍ය මේ dice කියලා කිව්ව දාදු කැටයක්. දාදු කැටිය සාමාන්‍යයෙන් එකේ ඉඳන් අපිට 6 වෙනකන් තියෙන ඉලක්ක
මේ අතරතුර රැන්ඩම් ඉලක්කමක් දෙන්න කියන. එතකොට පළවෙනි රෝල් එක මම මෙතන කියලා කිව්වොත් එම console.writeline console.writeline කියලා මම ලියන මෙතන රෝල් 1 කියලා ලිව්වොත් වෙන දේ බලන්න. මම මේක සේව් කරන්න. සේව් කළා මම මෙතන ක්ලියර් කරනවා. ක්ලියර් කළා මම කියනවා .net run. අන්න රැන්ඩම් ඉලක්කමක් ආව මෙතන. මේ පේනවනේ මෙතන රැන්ඩම් ඉලක්කමක් ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ මම ආපහු.net run කිව්වොත් ඔය එකත් හයත් අතර මොකක් හරි නම්බර් එකක් එනවා. ඔන්න මේක තමයි පළවෙනි එක. ඔය වගේ මම හිතමු තව එකක් දානවා කියලා. තව දෙවෙනි පාරක් දානවා. කියන dice next අර විදියමයි එකේ ඉඳන් 7 4 ඉලක්කම් ටිකක් තව එකක් මම දානවා 3 dice.next හරි මෙන්න මේකේ බලන්න මේ රැන්ඩම් කියන එක තියෙන තැන බලන්න. හරි මම මේ රැන්ඩම් කියන එක සිලෙක්ට් කරාම මේ රැන්ඩම් ක්ලාස් එක මේ කියන්නේ මේ තියෙන බා initialize a new instance of random class using a default seed value. කියන්නේ මොකක් හරි default එකකින් මේක මම මේ dice කියලා ගත්තේ මේ අපේ වැඩේට dice කියලා කියන්නේ මේ දාදු කැටි කියන අර්ථයෙන්. හරි roll 1 roll 2 මේ තුන් පාරක් දානවා. මම ඊට පස්සේ ගන්නවා මෙතන value එකක්. තව variable එකක්. ඕනනම් අපිට මෙහෙමත් ගන්න පුළුවන්. int total equals roll 1 roll 2 roll 3. මේ අපි මෙච්චර කල් දැනගෙන හිටපු ඒවා. මම මෙතන ගිහලා මම කියනවා මම කිව්වොත් එimhe console.writeline කියලා කියනවා මෙතන ඩොලර් එකක් දාලා මතකනේ you have ඊට පස්සේ කියනවා මෙහෙම roll 1 plus ඊට පස්සේ roll 2 plus ඊට පස්සේ තියෙනවා roll 3 equals මම කියනවා ඩොලර් total කියලා අපි මේක මොකද වෙන්නේ කියලා බලමු. දැන් මේක අපි ඉගෙන ගත්ත දේවල් මේවා. හරි. එතනට ගිහලා මම කියන මෙහෙම clear ආපහු කියනවා .net run. ඔන්න you have 4 5 ඔන්නෝම කියලා 14යි කියලා එනවා. ඊට පස්සේ ඔන්න බලන්න මම කියනවා මෙහෙම කතාවක්. ඔන්න දැන් if then else එක ඉගෙන ගන්න යන්නේ. මම කියනවා මේ program එකේ මෙහෙම කතන්දරයක්. මම කියනවා මේ 14ට වැඩි නම් you have won කියලා එකක් එනවා. නැත්නම් you lose කියලා එනවා. එහෙම එකක් කියලා විතරට කොහොමද අපි check කරන්නේ? මෙන්න මේක තමයි syntax එක මතක තියාගන්න. if හරි මේක තමයි පළවෙනියම දැනගන්න ඕනේ. ඒ කියන්නේ මේ if කියන keyword එක. මේකෙන් තමයි පටන් ගන්නෙ. if කියන එකෙන්. ඊට පස්සේ මේකේ syntax එක තියෙනවා. වරහන් දෙකක් ඇරලා වහන්න ඕනේ. ඔන්න දෙවෙනි එක. if වරහන් දෙකක් ඇරලා වහම මේ මැද්දේ තමයි මේ condition එක. ඒ කියන්නේ අපි check කරන්නේ මොකද්ද කියන එක. දැන් මෙතන requirement මොකද්ද? 14ට වැඩි නම් greater than 14 14 නැතුව 14ට වැඩි කියන්නේ ඒකයි. නම් message එකක් print කරනවා you have won. එහෙම නැත්නම් 14ට අඩු නම් less than 14ත් එක්ක කියන්න ඕනේ you lose. ඔන්න ඔය වගේ දෙකක්. කියන්නේ මේක greater than අනිත් එක less than. මෙන්න මෙහෙමයි වෙන්නේ. if එකේ syntax එක මෙන්න මෙහෙම එකක්. if වරහණක් කැරිය මෙන්න මේ true වුණොත් ඊට පස්සේ අපිට curly brackets දෙකක් open කරලා close කරනවා. if true වුණොත් මෙතන print වුණොත් මෙන්න මෙහෙම එකක් ගිහලා මම කියමු console.writeline this will always print. මේක මොනවා වුණත් print වෙනවා. හරි මෙන්න මේක තමයි if එකේ syntax එක. ඒ කියන්නේ මුලින්ම එන්න මෙහෙම එකක්. if ඊට පස්සේ වරහණක් ඇරියා ඊළඟට මේ condition එක check කරන එක මෙතන true නම් ඊට පස්සේ මෙන්න මේක ඇතුලේ තියෙන දේවල් ටික ඔක්කොම වෙනවා. මෙන්න මේක ඇතුලේ තියෙන ටික වෙනවා. එහෙමයි වෙන්නේ. මෙන්න මේ block එකේම තියෙන ටික. හරි. ඔන්න අපි ඒක බලමු. මේක අපි run කරලා බලමු save කරලා. මම කියනවා .net run. අර උඩින් ටික print වුණා. ඊට පස්සේ මෙන්න මේ always print මොනවා වුණත් මේක print වෙනවා. මම මේක false කරොත් මොකද වෙන්නේ කියලා බලන්න. මම මේක save වෙනවා. මේ දැන්ටමත් warning එකක් පෙන්නනවා මට. මේක ඇතුළට කීරවත් යන්නේ නැහැ කියලා. හේතුව මේක false ඉන්නේ. ඒ කියන්නේ if එකේදී හැමතිස්සෙම මෙතන true වුණොත් තමයි මෙන්න මේ block එක වැඩ කරන්න පටන් ගන්න. මෙතන ඕන තරම් lines ලියන්න පුළුවන්. මෙන්න මේ scope එකේ. දැන් මම මේක run කරොත් save කරලා බලන්න. clear කරලා මම .net run කිව්වොත් අන්න මෙතන warning එකක් එක්ක එයා කියනවා
අනිත් එක print වෙනවා. මොකද මේ කීරත් මේක ඇතුළේ යන්නේ නැහැ කියලා තමයි එයා කියන්නේ. ඒතර අපේ වැඩේට ඔන්න දැන් අපි දන්නවා ලියන විදිය. පළවෙනි එක අපි ලියමු. ඒතර අපි check කරන්නේ කොහොමද? මේ true false කියන එක check කරන්නේ මෙහෙමයි. දැන් බලන්න මෙහෙම එකක්. මම variable එකක් ගන්නම් output කියලා. මම කියනවා මෙහෙම එකක්. දෙක විශාලද 3ට වැඩිය. දැන් මොකද වෙන්නේ? මම මේ output එක print කරනවා. console.writeLine මෙන්න මේක මම save කරනවා. save කරලා මම කියනවා .net run. දැන් මොකද උනේ? අන්න false කියලා ආවා. පේනවද? මේක මම ආපහු run කරලා පේනවා clear කරලා. .net run. අන්න false කියලා ආවා. ඒක තේරුම තමයි මේ කියන්නේ මෙන්න මෙහෙම check එකක්. මේකට කියනවා අපි conditional check එකක් කියලා. මෙතනට මේ operator එකට කියනවා conditional operator එකක් කියලා. මේ වගේ operators තියෙනවා. ඒ කියන්නේ විශාලයි, කුඩායි, විශාලයි හෝ සමානයි, කුඩා හෝ සමානයි. කියන්නේ සමාන නැහැ. ඊට පස්සේ තියෙනවා සමානයි. ඔන්න මේ වගේ conditional operators මේවට කියන. එතන මේ වගේ එකක් check කරනකොට මේ output එක true the false. මම මේක මෙහෙම දැම්මොත් මෙතන 12 කියලා දැම්මොත් මොකද වෙන්නේ? මම මේක save කරලා run කරනවා. දැන් ආපහු clear කරලා .net run කිව්වොත් අන්න මෙතන true කියලා ආවා. මෙන්න මේක තමයි අපි if එක ඇතුළේ check කරන්නේ. මෙන්න මේ true. මතකනේ අපි if එකේ true එක දැම්මේ. ඒතර මේකෙන් එළියට දෙන්නේ true කියලා. එතකොට මේක ඇතුළට යනවා. අපි ආපහු සරයක් මේ ටික මකලා අපේ වැඩේ check කරමු. දැන් අපි කියනවා අන්න total එක. if මෙතන කියනවා total එක. දැන් total එක මෙතන variable එක තියෙනවනේ. මම කියනවා total එක විශාලයි නම් 14ට වැඩිය. අන්න. ඒතර එක්ක මේක true වෙනවා එහෙම නැත්නම් false වෙනවා. ඊට පස්සේ මම කියනවා මෙතනින් print කරන්න කියලා console writeLine කියනවා you have won. ඊට පස්සේ අනිත් එක check කරනවා. ආපහු check කරනවා if total කුඩායි 15 නම්. මොකද 15ට කුඩා කියන්නේ 14ත් එක්ක ගන්නවා. මොකද හැමතිස්සෙම කුඩායි කියලා කියන මෙතන 15 ආවොත් සමානයි. මතකනේ 14යි 14යි ආවොත් සමානයි. සමාන වෙන්න බෑ. මේක ඉතින් විශාලයි. ඒක තමයි check කරන්නේ. එතන මෙතන මේ දෙකේ එකක් වෙනවා. මම කියනවා console.writeLine you lose කියලා මේක දානවා. මම මේක දැන් save කරලා පෙන්නන්නම්. save කරලා දැන් අපි මේක run කරලා බලමු. මොකද වෙන්නේ කියලා. .net run. ඔන්න පළවෙනි වතාව. run කරා 11. you lose මේක ඇතුළට ගියා. ආපහු සරයක් run කරලා බලමු. .net run. ඔන්න ඒත් you lose කියලා. ඒ කියන්නේ මේ දෙකකින් එකකට වැඩ කරනවා කියන එක අපිට sure. ආපහු සරයක් මම .net run කියලා අන්තිම වතාවට එකක් ගහලා බලමු. ඔයගොල්ලන් ටෙස්ට් කරලා බලන්න පුළුවන්. ඔන්න you lose කියලා මෙන්න. මොකද මේක 14ට කුඩා හින්දා. මෙහෙම ලියන්නත් අපිට පුළුවන්. මේක අපි දැක්කනේ දැන්. අපි බලමු දැන් මෙහෙම ලියන්න නැතුව මේක එකට ලියන්න පුළුවන්ද කියලා. ඔය එකට ලියන්න පුළුවන්. ඒකට තියෙනවා else කියලා තව keyword එකක්. ඒ කියන්නේ මේක උන් නැත්තම් මේක වෙන්න කියලා ලියන්න ඕනේ. මේක ලියන්න මෙහෙමයි. මම මේ උඩින් ලියන්න if අර විදියමයි total විශාලයි නම් 14යි. ඒ කියන්නේ 14ට වැඩි නම් අර message එක print කරන්න. ඒක හරි. console.writeLine කියලා මම කියනවා you have won. ඒක හරි. ඊට පස්සේ අපිට තව keyword එකක් තියෙනවා else කියලා. එහෙම නැත්නම් ඔය අනිත් ඒවා. ඒ කියන්නේ 14ට කුඩා ඒවා ටික ඔක්කොම. 14 හෝ 14ට කුඩා. එතකොට මම කියනවා මෙන්න මේක මම copy කරලා දානවා. මෙන්න මෙතනට. දැන් මට මේ set එකම ඕනේ නැහැ. මට මේක අයින් කරලා දාන්න පුළුවන්. ඔන්න if ඊට පස්සේ else. if එකේ මෙහෙමයි condition එක තියෙනවා. ඊට පස්සේ අපි scope එක, ඒ කියන්නේ මෙතන start and brackets දෙක, ඊට පස්සේ else අපෝ මෙයාගේ scope එක. දැන් අර program එක ටිකක් elegant වුණා. අර වගේ if දෙකක් ඕනේ නැති හින්දා මම මෙතන ආපහු .net run කිව්වොත් ඔන්න ආපහු සරයක් අර විදිහට මෙනවා. දැන් මේ ඔන්න වගේ loose වගේ ඕන තරම් මේක check කර කර අපිට බලන්න පුළුවන්. හරි. එකපාරක් අදින්නන්න බැරි විදිහට. හරි. ඔන්න වගේ එනවා. දැන් බලන්න ඔන්න ඔය එක විදියක්. දැන් සමහරවිට මෙන්න මෙතන බලන්න මේකේ 4 ඒවා දෙකක් තියෙනවා. 3ක් තියෙනවා 4 ඒවා. මම කිව්වොත් එකම જાතියව දෙකක් දැම්මොත් ඒ කියන්නේ 4 ඒවා දෙකක් හරි, 1 ඒවා දෙකක් හරි, 6 ඒවා දෙකක් හරි දැම්මොත් අපි තව ලකුණු දෙකක් එකතු කරමු. මේකට. ඒක කොහොමද කරන්නේ? අපි ඒකට යූස් කරන මෙන්න මේ වගේ ඒවා. කියන්නේ if conditions තව condition එකතු කරනවා. ඒ condition එකතු කරන්න අපි යූස් කරනවා මෙන්න මෙහෙම ඒවා keywords ටික. එකක් ඇවිල්ලා o මේ දෙකන් එකක්. තව එකක් තියෙනවා and. ඔන්න වගේ ඒවා යූස් කරන්න පුළුවන් අපිට. අපි ඒක යූස් කරලා බලමු.
මෙන්න මෙහෙම එකක්. අපි කියනවා මේ රෝල් එකට සමාන ඒවා දෙකක් හම්බුනොත් මේක මෙන්න මෙහෙමයි අපි චෙක් කරන්නේ ඒක. මෙයා හැමම තියන්න ඕනේ. if මං කියනවා roll 1 equals roll 2. අන්න දෙකක් ඇවිල්ලා තියෙනවා. හරි. හෝ එහෙම නැත්තම් කියනවා roll 2 equals roll 3. හරි. ඊට පස්සේ එහෙමත් නැත්තම් කියනවා roll 3 equals roll 1. මෙතන මේ ඩබල් වෙන්න ඕනේ මේ විදිහට. දැන් බලන්න මෙතන මෙයා පොඩි සින්ටැක්ස් එකක් පෙන්නනවා. මේ වගේ එකතු කරනවා නම් කන්ඩිෂන්ස් දැන් මෙතන ආව true හරි false හරි මෙතන ආව true හරි false මේව o එකකින් හරි මොකෙන් හරි එකතු කරනවා නම් අපි මේ මුළු කතන්දරේටම සින්ටැක්ස් එක ලියන්න මෙතනින් ඉඳන් මෙතනටම තව වරහන් දෙකක් දාන්න ඕනේ. ඕක තමයි විදිය. ඔන්න මේ සින්ටැක්ස් එක. මෙහෙම එකතු වෙනවා නම් මම කියනවා console.writeline you have rolled a double. ඒ කියන්නේ දෙකක් තියෙනවා. plus 2 points to the total. අන්න total එකට තව දෙකක් එකතු වෙනවා කියනවා. විදි දෙකක් තියෙනවා. මේක එකක් මෙහෙම කරනවා total තියෙන එකට තව දෙකක් එකතු කරනවා. මෙහෙම ලියන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ syntax එක ලියන්නත් පුළුවන්. දෙකෙන්ම වෙන්නේ එකම දේ. තියෙන එකට එකක් එකතු කරනවා. මම කියනවා අපි මේක පාවිච්චි කරමු දෙවෙනි එක. ඔන්න ඒක හරි. දැන් save කරලා මේක execute කරලා බලමු දැන්. .net run. දැන් මේකේ එහෙම එක සමානව නැහැ එකක්වත්. ආපස්සට අපි try කරලා බලමු. මේකෙත් නැහැ. තව එකක් බලමු. අන්න මේකේ තියෙනවා. දැන් බලන්න මෙන්න මෙතන. මෙතන තියෙනවා මේ තුනේව දෙකක් තියෙනවා. එතකොට අන්න rolled double කියන අලුත් දෙකක් එකතු වෙනවා. එතකොට total එකට දැන් මෙතන බලන්න ප්‍රශ්නයක් තියෙනවා. මේ total එකට මේක එකතු වෙලා නෙමෙයි ආවේ. හේතුව තමයි අපි මෙතන පොඩි වැරද්දක් කළා. වැරද්ද තමයි මේ total print කරන එක. මෙන්න මේ print කරන එක උඩින් print කරා. ඒක print කරන්න ඕනේ යටින්. මම මේක cut කරලා මෙන්න මෙතනට එන්න ඕනේ ඒක. මොකද මේක එකතු වුණාට පස්සේ total එක print වෙන්න ඕනේ. හරි. දැන් ඔන්න code එක සම්පූර්ණ code එක තියෙනවා දැන්. මම මේ ටික උඩට ගමු. දැන් පැහැදිලි. හරි. මේක save කරා. හරි. දැන් මේක run කරලා බලමු. .net run. අන්න පළවෙනි පාර ආවේ නැහැ. අපි තව පාරක් බලමු. ඒත් නැහැ. අන්න එක දිනුමක් ආවා අපිට මෙතන. අන්න දැන් දිනාගෙන යනවා. අන්න දැන් බලන්න. දැන් කියනවා you have rolled a double 2 points. ඒක පහේව තුනක් තියෙනවා. මෙතන මේ 17. දැන් මෙතන 5යි කියන්නේ මෙතන 17යිනේ තියෙන්නේ. එතකොට දැන් බලන්න මෙතන 15 එනවා 17. දැන් එතකොට අපි මෙතන අපි මෙහෙම එකක් කරමු. මේක තිබ්බ තැන හරි. එතකොට අපි මේක කරන්න ඕනේ මෙහෙමයි. total එක හරි. එතකොට අපි මෙතන message එක දානකොට දානවා තව message එකක්. .writeline $the new total is කියලා මෙන්න මෙතන total එක දාමු. දැන් හරි. අර කලින් එකතු වෙච්ච total එකයි දැන් එකතු වෙච්ච දැන් clear කරොත් .net run කියලා ඔන්න බලන්න. මේ 4 හරි. ඊට පස්සේ ආ කියනවා rolled a 2 points to the total. ඔන්න new total is 14. කියලා ඔන්න you lose. ඒත් 14ට වැඩි එන්න ආවේ නැහැ. හරි. අපි තව පාරක් බලමු. ඔන්න දැන් එකතුව 15යි ඒක හරිය ඩබල් එකක් තියෙනවා මෙතන 6ව දෙකක් තියෙනවා ඒකින්ද මෙතන නිව් ටෝටල් එක 17යි ඔන්න දින්න ඔන්න ඔහම තමයි මේක කරන්නේ හරි ඔන්න ඔහමයි අපි if then else ඒ කියන්නේ conditions එක වැඩ කරන්නේ අපි ඊළඟ පාඩමෙන් බලමු කොහොමද loops එක වැඩ කරන්නේ කියලා